ඉතින් ඇතනම මගේ හිතර හරිම සන්තෝස දවසක් මොකද හේතුව හර්ෂණ මේ චිත්‍රපටි හොර අංක චිත්‍රපටි අධ්‍යක්ෂකවරයා සෑහන කාලයක් මගේ ඇක්ටිං වර්ක්ෂප්සල කාලයක් සිතේ හැදෑරීමක් කරපු කෙනෙක්. ඉතින් පසු කාලෙක දැඩි උමනාවකින් වර්ක්ෂප් කරනකොට දැඩි උමනාවකින් හිටියා චිත්‍රපටයක් කරන්න ඕනේ කියලා. ඉතින් නමුත් ඒ චිත්‍ර ඒක සීනේ සැබෑ කරගත්තා. හැබැයි මේ චිත්‍රපටය කරලා දැන් අවුරුදු 7කට කිට්ටුයි. අවුරුදු 7කට විතර පස්සේ තමයි මේක ප්‍රදර්ශනය ආරම්භ කරන්න. ඉතින් කොහොම වුණත් ඔහුගේ උත්සාහය මේ සහ දැකීම අපතේ ගියේ නැහැ. ඒ දැඩි උනන්දුව එහෙමම තියාගෙන මේ චිත්‍රපටය නිර්මාණය කළා. ඉතින් අපිට පුළුවන් ආකාරයකින් මම ඒකට සහයෝගය දුන්නා. ඇත්තටම ළමා චිත්‍රපටයක්, ළමා චිත්‍රපටයක් වුණාට හරි රසවත් කතාවක් මේ නිර්මාණය කළේ. ඉතින් මේ සන්තෝෂයට කාරණයක් තියෙනවා. ඉතින් මේ කොහොම හරි එකම දෙයයි ඉල්ලා සිටින්නේ. ඉතින් කර්මාන්තයක් හැටියට පවත්වා ගන්න නම් කෙසේ හෝ වේවා අපිට ප්‍රේක්ෂක සහභාගිත්වය අවශ්‍ය වෙනවා චිත්‍රපටයකට. ඉතින් මම ඉල්ලා සිටින්නේ ගෞරවයෙන් ආරාධනා කරනවා චිත්‍රපටය බලන්න, විශේෂයෙන්ම පවුලේ කට්ටියත් එක්ක බලන්න පුළුවන්, රස විඳින්න පුළුවන් වෙනස්ම ආකාරයේ ළමා චිත්‍රපටයක් තමයි මේ චිත්‍රපටය හර්ෂණ අධ්‍යක්ෂණය කළේ. ඉතින් සන්තෝසයි. අවුරුදු 7කට ඉස්සෙල්ලා රඟපාපුවා දැන් මතක නැහැ ඇත්තටම. ඒවට කතාව තුළ තිබිච්ච කුතුහලය ඒක සෑහෙන විදිහකට මතු කරගත්තා හර්ෂණ. ඒක නම් මතකයක් තියෙනවා. ඉතින් ආරාධනා කරනවා ගෞරවයෙන් ඇවිල්ලා පුරා අංකල් චිත්‍රපටයේ නරඹන්න කියලා. ජය වේවා.